අයබෝවන් magnetlanka.com website එකට මගේ හිතවතුන් බොහොම ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී මෙන්න මේ M8R කියන අපේ නිෂ්පාදනය ගැන පැහැදිලි කරනවා සම්පූර්ණයෙන්. මේක වෙසක් කූඩුවකට, කැරකෙන කූඩුවකට, තොරණකට, එහෙම නැත්නම් ලයිට් බෝඩ් එකකට, එහෙමත් නැත්නම් විවිධ උපකරණ මෝටර් ක්‍රියාත්මක කරලා වැඩ කරන මැෂින් එකකට වුණත් පාවිච්චි කරන්න පුළුවන් යුනිට් එකක්. මේක ඉතින් මේ රිලේ යට ඔන් ඔෆ් වෙන රටාවන් මේ බටන් ටික ප්‍රෙස් කරලා හදා ගන්න පුළුවන්. රටා 999ක් දක්වා සේව් කරගන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට් එක ඔබ මිලදී ගන්නකොට ඒකට අවශ්‍ය පවර් සප්ලයි එකත් ලැබෙනවා, රිලේ පැනල් එකත් ලැබෙනවා, ඒ වගේම කන්ට්‍රෝලර් එකත් ලැබෙනවා. මේ රටාවන් සේව් කරගන්න පුළුවන් මේ වගේ IC දෙකකුත් ලැබෙනවා. ඔබට කැමති වතාවල් සංඛ්‍යාවක් අලුත් අලුත් රටාවන් මේ වගේ දාලා සේව් කරලා අරන් තියාගන්නත් පුළුවන්. ඒ IC දෙකෙන් එකකට මම රටාවන් 200ක් දාලාමත් එවනවා. ඒ වගේම අනිත් එක මේ වගේ IC මේක ප්ලග් කරලා ඔබට එවන යුනිට් එකම මේ විදිහට වීඩියෝ එකකින් පරීක්ෂා කරලා ඒකත් අපි ඔබට එවනවා. මං ඒ විදිහට කරන්නේ. එතකොට ඔබ දන්නවා ඔබට ලැබෙන යුනිට් එක 100%ක් වැඩ කරන එකක් කියන එක මං පරීක්ෂා කරන වීඩියෝ එකත් ඔබට එවනවා. ඉතින් මේ වීඩියෝ එක පුරාවට මං මේ ප්‍රොඩක්ට් එක පිළිබඳව පැහැදිලි කරනවා. මේකේ පැටර්න් හදන්නේ කොහොමද? ඒ වගේම මිල ගණන් සහ මිලදී ගන්න ආකාරයත්, මේකට මේ රිලේ පැනල් එකට වයර් සම්බන්ධ කරන්නේ කොහොමද? ඊළඟට මේක ප්‍රවේශම් සහගතව පාවිච්චි කරලා ලස්සන නිර්මාණ කරන්නේ කොහොමද ආදී සියලු විස්තරයක් ලබා ගන්නේ කොහොමද කියන එකත් පැහැදිලි කරනවා. ඉතින් මං බොහොම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා ඔබ මේ පිළිබඳ උනන්දුවක් දක්වනවා නම් කරුණාකරලා ඉස්සෙල්ලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. ඔබ දැනගන්න ඕනි හැම කරුණක්ම වගේ මං පැහැදිලි කරනවා. හරි, දැන් ඔබට තේරෙනවා ඇති මේ ප්‍රොඩක්ට් එක මොකක්ද කියන එක. මං ඉතින් මේක ඔපරේට් කරලා පෙන්නන්නම්. දැන් මේ තියෙන්නේ මේකේ රටා 200ක් දාලා තියෙන EEPROM එක මේකට දාලා තියෙන අවස්ථාවක්. ඉතින් මම රටා 200 තියෙන එක වෙනස් නොකර ඉන්නම්. දැන් ඔබට අවශ්‍ය නම් ඒකත් වෙනස් කරගන්න පුළුවන්. අනිත් EEPROM එක මේකට දාලා හරි පැත්ත බලලා හරියට දාගන්න ඕනි. මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ මේ යුනිට් එකට කරන්ට් එක දෙන්න කලින් දැන් මං ඔෆ් කරලා තියෙන්නේ. මෙන්න මේ ස්විච් එක ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට යුනිට් එකට කරන්ට් එක දුන්නා මේ රිලේස් වේගෙන් බ්ලින්ක් වෙනවා. එතනින් පෙන්වන්නේ මේක මේ රටාවන් සේව් කරන මෝඩ් එකට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් බොහොම පහසුවෙන් මෙන්න මේ බටන් මේ විදිහට ප්‍රෙස් කරලා මේ රිලේ යට ඔන් ඔෆ් වෙන රටාවන් ටික අපිට හදාගන්න පුළුවන් මෙන්න මෙහෙම. මම මේ ඉතාමත් සරල රටාවක් ටක් ගාලා හදන්නේ. හරිද? ඔන්න මං සරල රටාවක් හැදුවා. ඊට පස්සේ ස්විච් ඔෆ් කරලා ආයෙ කරන්ට් එක දුන්නාම මෙන්න මේ විදිහට ඒ හදපු රටාව වැඩ කරනවා. ඒකේ ස්පීඩ් එක පොදුවේ අපිට මෙන්න මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔබට එක රිලේ එකක් වැඩි වේලාවක් ඔන් වෙලා තියෙන්න ඕනි නම් කොහොමද හදන්නේ? ඒ ආදී සියලු විස්තරයක් අපේ වෙබ්සයිට් එකේ පේජ් එකේ මෙන්න මේ විදිහට M8R රටා සාධන අයුරු කියන එකේ පැහැදිලි කරලා තියෙනවා. ඔබට මේ ලින්ක් එකට ගිහිල්ලා ඒ සියලු විස්තරයක් බලලා මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ රිලේ පැනල් එකට වයර් සම්බන්ධ කරන්නේ කොහොමද ආදී සියලු විස්තරයක් මෙන්න මේ විදිහට දාලා තියෙනවා. මේකේ මම මේ රිලේ එකක් ගලවලා කඩලා පෙන්නලා රිලේ එකක් වැඩ කරන්නේ මෙහෙමයි කියන එක පවා පැහැදිලි කරලා තියෙනවා. මොකද මේ පිළිබඳ අත්දැකීමක් නැති කෙනෙක් මේකක් ගත්තොත් ඒ අවශ්‍ය අත්දැකීම ලබා දෙන්න. ඒ වගේම මේ පාවිච්චි කරන එක්ස්ටර්නල් EEPROM chip 24C32 කියන වර්ගයේ ඒවා සාමාන්‍යයෙන් ලංකාවේ ඕනි ඉලෙක්ට්‍රොනික බොඩි කඩයක තියෙන ඒවා. ඉතින් ඔබට අවශ්‍යයි නම් ඒ අලුත් චිප් එකක් කඩයකින් ගෙනල්ලා ඒක මේකට ප්ලග් කරලා ඒකේ රටාවන් සේව් කරලා තියාගන්නත් පුළුවන්. එතකොට ඒක අරන් මේකට ප්ලග් කරොත් ඒ ඔබ කලින් හදපු රටාව තමයි වැඩ කරන්නේ. මං එහෙම දාලා තියෙන්නේ. අපි හිතමුකෝ ඔබ මේක වෙසක් කූඩුවකට දැම්මා නම් අද එක රටාවක් පෙන්නලා හෙට වෙන රටාවක් පෙන්නන්න ඕනේ නම් බොහොම පහසුවෙන් මේක ප්ලග් කරලා ඒ ඔබ කලින් සේව් කරගත්ත පැටර්න් එක දාන්න පුළුවන්. එක මහත්තයෙක් හිටියා මේක අරගෙන එයා මැෂින් එකක් හදලා තිබ්බා පොල් එලි කපන මොකක් හරි මෝටර් වල ටයිමින් හරි ගස්සන්න අරගෙන ඒ හදාගත්ත පැටර්න් එක ඒ IC වල සේව් කරලා ඒක දාපුවා මේ මැෂින් එක ඒ විදිහට වැඩ කරනවා. ඉතින් ඔබට තේරෙනවා ඇති මේ රිලේ ටිකක අවුට්පුට් කන්ට්‍රෝල් කරන්න තමයි මේක තියෙන්නේ. 999ක් දක්වා මේකේ පැටර්න් දාන්න පුළුවන්. අවශ්‍යයි නම් එකක් දෙකක් තුනක් හෝ කැමති ගාණක් දාගන්න පුළුවන්. 999ට අඩු. හරිද? උපරිම 999ක් තමයි මේකේ පැටර්න් දාන්න පුළුවන් වෙන්නේ. ඊළඟට පැහැදිලි කරන්න මේ වගේ නිෂ්පාදන ඇයි මම කරන්නේ කියන එක. මේ තියෙන්නේ පාරිභෝගික ඔබතුමන්ලාගේම ඉල්ලීම් වලට ප්‍රතිචාරයක් විදිහට නිර්මාණය වන නිෂ්පාදන. 2011 අවුරුද්දේ ඉඳන් මම මේ magnetlanka.com කියන ව්‍යාපාරයේ ඔන්ලයින් ස්ටෝර් එකක් විදිහට පටන් අරගෙන ඔබගේ නිවසටම මේ භාණ්ඩ හා සේවාවන් ලබා දෙන ආයතනයක් විදිහට තමයි වැඩ කරන්නේ. අපි ඔන්ලයින් ස්ටෝර් එකක් විදිහට වැඩ කරන්නේත් මොකද පාරිභෝගිකයන් ලංකාව පුරා විසිරිලා ඉන්නේ. ඒ වගේම 2011 අවුරුද්දේ ඉඳන් මේ වෙනකන් ලංකාව තුල සහ ලංකාවෙන් පිට ඉන්න පාරිභෝගිකයන්ට නව නිර්මාණ 250කට වඩා මම කරලා දීලා තියෙනවා. ඉතින් ඒ ලැබපු අත්දැකීමත් පාරිභෝගික ඔබතුමන්ලාගේ අදහසුත් එකතු කරලා තමයි පොදුවේ නිෂ්පාදනයක් විදිහට බටන් ප්‍රෙස් කරලා රටාව නිර්මාණය කරගන්න පුළුවන් මේ ප්‍රොඩක්ට් එක මේ විදිහට කරන්නේ. මේ ප්‍රොඩක්ට් එක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ පාරිභෝගිකයෝ කැරකෙන කූඩු වලට ලයිට්. පැටර්න් දාන්න. මොකද හේතුව කූඩුව කැරකෙනකොට වයර් ගොඩාක් දැම්මොත් ඒක වයර් ටික පැටලෙනවා. ඊළඟට ෆ්ලෑෂර් කොට ගහලා ඕකේ වයර් ටික සම්බන්ධ කරන්න ගියොත් ලොකු වියදමක් ලොකු කාලයක් යනවා. ඉතින් ඔබට බොහොම පහසුවෙන් මේ යුනිට් එක වෙසක් කූඩුව ඇතුළටම දාන්න පුළුවන්. එතකොට ඒක ඇතුළට යන 230 ලයිව් එකයි නියුට්‍රල් එකයි විතරයි අපිට සුදුසු විදිහකට දාගන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ මේකෙන් චැනල් 16ක් ගන්න පුළුවන් නිසා ලොකු ආලෝක රටාවක් මේකෙන් හදන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එක පිළිබඳව තවදුරටත් විස්තර අපේ magnetlanka.com/m8r කියන පේජ් එකට ගියා නම් ඔබට බලා ගන්න පුළුවන්. වෙන වෙනම පැහැදිලි කරලා තියෙනවා වීඩියෝස් විදිහට. ඒ ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියෙනවා, කමෙන්ට් වෙලත් තියෙනවා. ඒක ටච් කරා නම් අපේ පේජ් එකට යන්න පුළුවන්. ඒ වෙබ්සයිට් එකේ පේජ් එකේ සියලු විස්තරයක් අන්තර්ගත කරලා තියෙනවා. අපි එහෙනම් බලමු මේකේ මිල ගණන් සහ මිලදී ගන්නා ආකාරයත්. හරි, අපේ වෙබ්සයිට් එකේ මේ අදාළ පේජ් එකට ගියා නම් සියලු විස්තරයක් එතනින් බලා ගන්න පුළුවන්, මිල ගණන් සහ මිලදී ගන්න ආකාරය. මෙතනින් add to cart කරලා ඕඩර් එකක් දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් WhatsApp message එකක් එවලා දාන්නත් පුළුවන්. මිල වෙන්නේ බැංකුවට මුදල් ගෙවා ගෙන්වා ගන්නවා නම් රුපියල් 5500යි, කැෂ් ඔන් ඩෙලිවරි විදිහට ගෙන්වා ගන්නවා නම් රුපියල් 5950යි. මේ බැංකුවට හෝ කැෂ් ඔන් ඩෙලිවරි විදිහට ඔබ මේක මිලදී ගන්නකොට දෙවිදිහම කුරියර් සර්විස් හරහා ඔබගේ නිවසට තමයි එවන්නේ. බැංකුවට මුදල් ගෙවා ගෙන්වා ගන්නවා නම් ආයි කුරියර් සර්විස් එකට ගෙවීමක් කරන්න අවශ්‍ය නෑ. සම්පූර්ණ ගාන තමයි 5500 වෙන්නේ. දැන් මේ තියෙන මිල ගණන් තියෙන්නේ අද මේ මම මේ වීඩියෝ එක හදනකොට තියෙන මිල ගණන්. මේ භාණ්ඩ වල මිල ගණන් වෙනස් වීම යටතේ යම්කිසි මිල වෙනස් වීමක් වුණොත් අපේ වෙබ්සයිට් එකේ මේ අදාළ පේජ් එකේ නව මිල දාලා තියෙනවා. ඉතින් මට ආයේ කෝල් එකක් දීලා අහන්න අවශ්‍ය නෑ මිල කීයද කියලා. ඔබට අවශ්‍ය නම් magnetlanka.com/m8r කියන ලින්ක් එකට ගියාට පස්සේ ඒකේ දාලා තියෙන මිල තමයි දැනට ඒ ඔබ මේ වීඩියෝ එක බලන වෙලාවේ තියෙන මිල. ඉතින් ඔබට බොහොම පහසුවෙන් එතනින් ඕඩර් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් WhatsApp message එකක් එවලා තොරතුරු එවනවා නම් මෙන්න මෙතන මේ විදිහට විස්තර ටික තියෙනවා එවන්න ඕනේ. ඒවා නිවැරදිව පිළිවෙලට මේ විස්තර ටික එවන්න. අවශ්‍ය ප්‍රොඩක්ට් එක M8R. එතකොට නම අවශ්‍යයි, ඇඩ්‍රස් එක අවශ්‍යයි, ෆෝන් නම්බර්ස් දෙකක් අත්‍යවශ්‍යයි. මොකද කුරියර් සර්විස් එකෙන්ම අපිට කියලා තියෙන්නේ ෆෝන් නම්බර්ස් දෙකක් දාන්න කියලා. ඒ වගේම මුදල් ගෙවන්නේ බැංකුවටද කෑෂ් ඔන් ඩෙලිවරිද කියන එක සඳහන් කරලා අපිට එවන්න. එතකොට ඔබ බැංකුවට මුදල් ගෙවනවා නම් මුදල් ගෙවලා තහවුරු කරන්නේ කොහොමද කියලා ආදී විස්තරයක් අපි එවනවා. බැංකුවට ගිහිල්ලා හෝ ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් එකක් විදිහට මුදල් ගෙවලා තහවුරු කිරීම කරාට පස්සේ පාර්සලේ කුරියර් සර්විස් එක හරහා එවනවා. එතකොට ආයේ කුරියර් සර්විස් එකට ගෙවීමක් කරන්න අවශ්‍ය නෑ. පාර්සලේ බාර ගන්න විතරයි තියෙන්නේ. කෑෂ් ඔන් ඩෙලිවරි COD විදිහට එවන්න කිව්වොත් මං ඔබට කෝල් එකක් දීලා විස්තරේ කියලා පාර්සලේ කුරියර් සර්විස් එකට බාර දෙනවා. එතකොට 5950ක් දීලා පාර්සලේ ගන්න පුළුවන්. හරිද? ඉතින් මං අර කලින් කිව්වා වගේ මං මේ ව්‍යාපාරයේ මේ ඔන්ලයින් ස්ටෝර් එකක් විදිහට කරන්නේ. මොකද මං කඩේක වාඩි වෙලා මේවා විකුණනවා නෙවෙයි. මොකද මේ ප්‍රොඩක්ට්ස් ගන්න පෙළඹෙන්නේ ලංකාවේ ඉන්න මේ වගේ නිර්මාණශීලී සීමිත පිරිසක්. අර මේ ෆෝන් ගන්නවා වගේ ටීවී ගන්නවා වගේ හැමෝම හැම ගෙදරකම ඉන්න කට්ටිය ගන්න ඒවා නෙවෙයි මේ ප්‍රොඩක්ට්ස්. ඉතින් අත්‍යවශ්‍ය කෙනෙකුට අවශ්‍යයි නම් ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමේ පහසුකම දීලා තියෙනෙත් ඒකයි. මොකද යාපනයේ ඉඳන් මාතර දක්වා ලංකාව පුරාවටම මේ ප්‍රොඩක්ට්ස් යවනවා. මොකද පාරිභෝගිකයන් විසිරිලා තියෙන නිසා. ඉතින් මේ ප්‍රොඩක්ට් එකට මාස 3ක වගකීම් කාලයක් දෙනවා 1 to 1 replacement එකක් අපේ නිෂ්පාදන දෝෂයක් තියෙනවා නම්. ඔබට එවන යුනිට් එක මම පරීක්ෂා කරලා වැඩ කරනවා කියන එකත් තහවුරු කරලා තමයි එවන්නේ. ඉතින් මම හිතනවා ඔබට දැන් හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. මේ ප්‍රොඩක්ට්ස් පිළිබඳව මීට වඩා විස්තර දැනගන්න අවශ්‍යයි නම් මේ අදාළ පේජ් එකේ ලින්ක් එක ක්ලික් කරලා අපේ පේජ් එකට ආව නම් මේ පිළිබඳව දැනගන්න පුළුවන්. බලන්න මේකේ රටාවන් හදන්නේ කොහොමද, රිලේ බෝඩ් එකට වයර් සම්බන්ධ කරන්නේ කොහොමද ආදී සියලු විස්තරයක් පැහැදිලි කරලා තියෙනවා. ගොඩක් කට්ටිය අහන නිසා පැහැදිලි කරන්න. මේක රිලේ එකකට සාමාන්‍යයෙන් ඇම්පියර් 3ක් ස්විච් කරන්න පුළුවන්. මං කියන්නේ රෙකමන්ඩ් කරන්නේ ඇම්පියර් 3ක්. එතකොට මෙන්න මේ වගේ what 5 bulb නම් 230 ඒවා එක රිලේ එකට 2 way වැඩ කරන නිසා ඒ චැනල් දෙකටම බල්බ් 240ක් දක්වා එක රිලේ එකකට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් ලොකු රටාවන් සංඛ්‍යාවක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම අපි හිතමුකෝ බල්බ් 23000ක් ඔබට සම්බන්ධ කරන්න ඕයි නම් මෙන්න මේ වගේ කන්ටැක්ටර් සම්බන්ධ කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ පිළිබඳව අර වීඩියෝ එකේ පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේ රිලේ අටෙන් අවුට්පුට් චැනල් 16ක් ගන්න පුළුවන් නිසා ලොකු නිර්මාණයක් කරන්න පුළුවන්. ඔබට හිතා ගන්න බැරි. මොකද බොහොම පහසුවෙන් රටාවත් හදාගන්න පුළුවන්. මේකත් මතක් කරන්න මේ වගේ දේවල් දාපුවම සමහර වෙලාවට කට්ටිය ඉතින් මේ රිලේ බෝඩ් එකක් අරන් Arduino board එකක් ප්‍රෝග්‍රෑම් කරලා මේක හදාගන්න පුළුවන් නේ කියලා තර්ක ඉදිරිපත් කරන කට්ටිය ඉන්නවා. මම මේ ප්‍රොඩක්ට් එක කරේ එහෙම හැකියාවක් නැති කෙනෙකුට හෝ හැකියාවක් තියෙන කෙනෙකුට හරි තමන්ට අවශ්‍ය රටාවක් මේ බටන් ප්‍රෙස් කරලා හදාගන්න. මේ වගේ විවිධ නිෂ්පාදන අපේ ලංකාවේ කරන කට්ටියත් ඇති, පිට රටවල් වලින් ගේන කට්ටියත් ඇති. ඔබ බලන්න මම මේක කරලා තියෙන්නේ අපේ ලාංකිකයන්ට ගැලපෙන විදිහට. මොකද මගේ පාරිභෝගිකයෝ මගෙන් අහලා මෙන්න මේ වගේ හදන්න පුළුවන්ද කියලා අහන ඉල්ලීම් වලට අනුව තමයි හදන්නේ. ඉතින් ඔබටත් සුදුසුයි නම් මේක මිලදී ගන්න ලස්සන නිර්මාණයක් කරන්න පුළුවන්. අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් මේක. ඔබ ආයේ මේකත් හිතලා බලන්න. මේ රිලේ පැනල් එකකුත් අරගෙන Arduino board එකකින් මේ වැඩේ කරනවා නම් Arduino board එකකුත් අරන් පවර් සප්ලයි අරන් ඒකේ කෝඩ් එක ලියලා මේ වැඩේ කරන්න යන කාලයයි ඒ වියදමත් එක්ක බැලුවොත් ඊට සමාන වියදමකින් ඔබට මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්නත් පුළුවන්. බටන් ටික ප්‍රෙස් කරලා රටාව හදා ගන්නත් පුළුවන්. ඉතින් ඔබට කැමති නම් මේක මිලදී ගන්න පුළුවන්. සියලු විස්තරයක් අපේ මේ වෙබ්සයිට් එකේ පේජ් එකේ තියෙනවා. මේ පේජ් එකේ ලින්ක් එක ඔබ මේ බලන වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා, කමෙන්ට්ස් වලත් තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරා නම් ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ ලින්ක් එක ඔබගේ ෆෝන් එකට ගෙන්වා ගන්න අවශ්‍යයි නම් මෙන්න මේ තියෙන ෆෝන් නම්බර් එකට M8R කියලා WhatsApp message එකක් එවන්න. එතකොට රිප්ලයි එකක් විදිහට ඒ අපේ ප්‍රොඩක්ට් එකේ පේජ් එකේ ලින්ක් එකයි විස්තරයක් මම ඔබට එවනවා. එහෙමනම් හැමෝටම සුබම සුබ අනාගතයක් වේවා..